වැඩම කරනකොට ඒ අතර ඉන්නවා කෙනෙක් බැබලී බැබලී. එයා බැබලෙන්නේ සසරේ පිනෙන්. බුදු කෙනෙක්ගෙන් ධර්මයේ අහන්ට සසරේ කරපු පින් බලයෙන් එයාගේ ශරීරේ පැහැපත් වෙලා. ඊළඟට තමන්ගේ තියෙන සකල සේසත දන් දීලා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්න ඕන කියලා වෙර වීරිය කරපු තපෝ ගුණ වඩපු ධුතාංග රැකපු පින් බලයෙන් අර දෙවියන් අතර කෙනෙක් ඉන්නවා සමන් මලේ සුවඳින් බැබලී බැබලී සුවඳ හමන දෙවි කෙනෙක්. භාග්‍යවතුන් වහන්සේ අර සියලු දෙවියන් අබිඹවලා ඒ දෙවියා දැක්කා. භාග්‍යවතුන් වහන්සේගේ අනන්ත අප්‍රමාණ ඥාන ගුණයෙන් බලනකොට සෑම දෙවියෙක්ගෙම තියෙනවා අංකුරයක් ධර්මය අවබෝධ කරන්න. ඒ අතර බබලනවා සමන් දෙවියන්. බුදුරජාණන් වහන්සේ සමන් දෙවියන් මුල් කරගෙන ධර්මයේ දේශනා කළා. දිනුස් අසිරිය බලන්න, භාග්‍යවතුන් වහන්සේ පළවෙනි වතාවට මේ ලංකා ධරණි තලයට වැඩම කරලා හෝරා කිහිපයක් ඇතුළත මේ ලංකාවේ වනයක් වනයක් ගානට, ගිරි දුර්ගයක් ගානට, ඒ වගේම ආකාශයේ විමානයක් ගානට අරක්ගෙන හිටපු දෙවියන්ට ධර්මය අවබෝධ වෙනවා. ඒ ධර්මය අවබෝධ වුණ දෙවියන් අතරින් ප්‍රධානම කෙනා පින්වත් සුමන සමන් දෙවියන්. ඒ දෙවියන්ගේ ආනුභාවයක් තියෙනවා. දෙවියන්ගේ ජීවිතයේ ආනුභාවය වැඩි වෙච්ච ගමන් ඒ දෙවියා පිරිස අතර නිකම්ම ඉස්සරහට එනවා. ඔයා පොඩ්ඩක් පස්සට යන්න පස්ස ඒව නෑ. දිව්‍ය ලෝකේ ඒව නෑ. තල්ලු කිරිලි නෑ. ඇඟිල්ලෙන් ඇනිලි නෑ. ඒ දෙවියා කෙලින්ම ඉස්සරහට එනවා. භාග්‍යවතුන් වහන්සේ ළඟ වැඳ වැටුණා. ස්වාමීනි, මම වැඩ වාසය කරන්නේ විමානයක. ස්වාමීනි, මගේ විමානයේ තියෙන්නේ ආකාශයේ නෙවෙයි. ස්වාමීනි, මේ ධරණී තලේ යම් හිමයක් ඇද්ද? ඒ හිමේ තමයි මගේ විමානය කිව්වා. භාග්‍යවතුන් වහන්සේ යම් දවසක මේ සුමන දිව්‍ය පුත්‍රයාටත් අනුකම්පා කරන්න ඕන, මේ සුමන දිව්‍ය පුත්‍රයාගේත් විමානයේ සේවනය කරන්න ඕන කියලා හිතුනොත්, ස්වාමීනි, භාග්‍යවතුන් වහන්සේ මේ සුමනගේ විමානය ඔබ වහන්සේට විවෘත වෙලා තියෙන්නේ. ඔබ වහන්සේගේ පාරිශුද්ධ භාවයෙන් මාගේ විමානය පූජනීය කරන්න කියලා වැඳ වැටුණා. දැන් ආයේ බුදුරජාණන් වහන්සේගේ බුදු සිරුර දිහා බලාගෙන ඉන්නකොට ඇයි අවෙච්ච ප්‍රසාදයට පත්වන කෙනෙන්නේ? සසරේ පෙරුම් පුරාගෙන ආපු ජීවිත අවබෝධය ලැබලා දුන්න කෙනානේ. දෙතිස් මහා පුරුෂ ලක්ෂණයෙන් බැබලි බැබලි ඉන්න කෙනානේම. ඉතින් කියන ස්වාමීනි, භාග්‍යවතුන් වහන්සේ අද වැඩම කළාට පස්සේ අපිට මහා කාන්සියක් දැනේ. ස්වාමීනි, භාග්‍යවතුන් වහන්සේ අම්මා කෙනෙක් නැති තාත්තා කෙනෙක් නැති දරුවෙකුට හිතේ තියෙනවද යම් සාංකාවක්? භාග්‍යවතුන් වහන්සේ අපිට එහෙම සාංකාවක් ඇති වෙයි. භාග්‍යවතුන් වහන්සේ අපිට වඳින්න, පුදන්න, සත්කාර කරන්න භාග්‍යවතුන්.